උඩවලව තනවල්විල මාර්ගයේ සූර්ය ආර ප්‍රදේශයේදී අද අලෙවිම මෙම අනතුර සිදු වුණා. උඩවලව දෙස සිට තනවල්විල දෙසට ධාවනය වූ ත්‍රිරෝද රථයක් මාර්ගයෙන් ඉවතට පැන ගසක ගැටීමෙන් අනතුර සිදු වුණා. අනතුර සිදු වන අවස්ථාවේ ත්‍රිරෝද රථයේ රියදුරු සමග පුද්ගලයන් 9 දෙනෙකු එහි ගමන් කර තිබෙනවා. සිද්ධියෙන් මියගොස් ඇත්තේ ත්‍රිරෝද රථයේ ගමන් කළ වයස අවුරුදු 6ක දරුවෙක් හා වයස අවුරුදු 42ක පුද්ගලෙක්. මෙම පිරිස වැල්ලවාය සීමලගුණේ හා හිඟුරු කඩු යන ප්‍රදේශවල පදිංචි එකම පවුලේ පිරිසක් වෙනවා. තුවාලකරුවන් තනමල්විල හා හම්බන්තොට රෝහල්වලට ඇතුළත් කෙරුණා. තනමල්විල පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා.